එන්න එන්නම කරන්ට් බිල වැඩි වෙන කාලේ ඔයාලට දෙන්නද කරන්ට් එක අඩුවෙන් යන හොඳ ටොප් ෆිල්ටර්ස් ටිකක්. මේ තියෙන්නේ මේකේ තියෙන සයිසස් හතර. මේ තියෙන පොඩිම ටොප් ෆිල්ටර් එක මේක සාමාන්‍යයෙන් අඩි දෙකේ වගේ ටැංක් එකකට යූස් කරගන්න පුළුවන්. පැයට ලීටර් 1000ක් ෆිල්ටර් වෙන පම්ප් එකක් එක්ක එන්නේ what 6යි මේ පම්ප් එකට කරන්ට් එක විදිහට යන්නේ. ඉතින් අර පේන අඩි දෙකේ ටැංකියටත් යූස් කරලා තියෙන්නේ මෙන්න මේ ටොප් ෆිල්ටර් එකම තමයි. මේ තියෙන්නේ ඊළඟ සයිස් එක පැය ලීටර් 1500ක් ෆිල්ටර් වෙනවා. මොඩල් නම්බර් එක SDF double two double two. Watt 8යි pump එකට කරන්ට් එක විදිහට යන්නේ. මේක මැක්සිමම් අඩි තුනේ වගේ ටැංක් එකකට ඔයාලට යූස් කරගන්න පුළුවන්. මේ තියෙන්නේ SDF double three double three කියන ටොප් ෆිල්ටර් එක. පැය ලීටර් 2000ක පම්ප් එකක් එක්ක එන්නේ. මේක සාමාන්‍යයෙන් අඩි පහකට මෙයාලා රෙකමන්ඩ් කරනවා. හැබැයි අපි නම් කියන්නේ මැක්සිමම් අඩි හතරක් වගේ ටැංක් එකකට තමයි මේක හොඳ කියලා. මේ තියෙන්නේ ලොකුම ටොප් ෆිල්ටර් එක. මේක පැය ලීටර් 2800ක් ෆිල්ටර් වෙන පම්ප් එකත් එක්ක තමයි එන්නේ. What 16 current එක විදිහට ඔයාලට යන්නේ. අඩි පහ සහ ඒකට උඩ ටැංක්ස් වලට ඔයාලට මේක යූස් කරගන්න පුළුවන්. ෆිල්ටර් මීඩියාස් විදිහට මොනවාද මේකට ඇඩ් වෙන්නේ කියලා ඇහුවොත්, ෆ්‍රී ක්වොලිටි හොඳ ක්වොලිටි ස්පොන්ජ් එකක් අපි ඔයාලට ෆ්‍රී ඔෆ් චාර්ජ් මේකට ඇඩ් කරනවා හැම ෆිල්ටර් එකකටම. ඊට අමතරව ඔයාලට වෙන මොන හරි ෆිල්ටර් මීඩියාස් අවශ්‍ය නම්, ඒව වුණත් අපෙන් ගන්න පුළුවන්. හැබැයි ඒකට වෙනම චාර්ජ් එකක් ඇඩ් වෙනවා. ඔයා ලංකාවේ කොහේ හිටියත් අපි ඩෙලිවර් කරලා දෙනවා. බැංක් ඩිපොසිට් වලට නම් ඩෙලිවරි ෆ්‍රී, නැත්තම් කෑෂ් ඔන් ඩෙලිවරි අරේන්ජ් කරන්න පුළුවන්.